ආයුබෝවන් මගේ යාළුවනේ. ඉතින් ගස් හතරක පැකේජ් එකක් අරගෙන ආවා ඔයගොල්ලන්ට. පොහොට්ටුවක් එක්ක පින්ක් බර්ඩ් එකක් කට් කරගන්න පුළුවන් එකක්. ආයෙම තනි මලක් එක්ක බ්ලැක් ක්වීන් එකක්. හොඳට මුල් ඇදුණු එකක්. ආයෙම තියෙනවා ස්වීට් ලෙනි එකක්. ඒකත් කට් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ එකක්. ඒකේ දැන් තව මලක් ඒවි. ඊළඟට තියෙනවා මෙන්න මේ ලලනි එක. ලස්සනම ලස්සන තැඹිලි පාටක් තියෙන හරිම ලස්සනයි ඒ ලලනි කියන මල. ඒ වගේම මල ලොකු වෙනවා දෙවෙනි මලේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මේ මුල් මල. එතකොට මේ දෙවෙනි මලේ වෙනස බලන්න කොච්චර ලොකුද කියලා. තුන්වෙනි මල වෙනකොට මීටත් ලොකු වෙනවා. එතකොට මෙන්න මේ ගස් හතර තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. රුපියල් 3000ක් වෙනවා මේ වර්ග හතර. ඉතින් ලලනි කියන වර්ගය ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් ඊට වඩා ටිකක් ලොකු පැලයක්. මේ බලන්න. ඒකේ මේ තුන්වෙනි මල ආපු එකක්. බලන්න කොච්චර ලොකුද කියලා. තාම මේ මල පිපෙන්න හදන්නේ. හරිම ලස්සන තැඹිලි පාටක් තියෙන්නේ. මේ ඊට කලින් එක බයි වෙලා දැන්. මේ ඊටත් කලින් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගස් හැදෙන්නේ. ඉතින් මේ පැකේජ් එකට අයිති එකක් නෙමෙයි. මම මේ නොදන්න කෙනෙකුට පෙන්නුවා ගහක්, ලලනි ගහක්. ඉතින් මෙන්න මේ ගස් හතර ඔයගොල්ලන්ට රුපියල් 3000ක මුදලකට දෙන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ලංකාව පුරා කුරියර් පහසුකම් තියෙනවා. එතකොට දවස් කියන්නේ දවසක් ඇතුළත දැන් අද අපි කුරියර් එකට බාර දුන්නොත් හෙට දවස ඇතුළත ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ඒ විදිහට අපට එවන්න පුළුවන්. සතිය සඳුදා ඉඳගෙන බ්‍රහස්පතින්දා විතර වෙනකන් අපට කුරියර් කරන්න පුළුවන්. මොකද සෙනසුරාදා නැති හින්දා සිකුරාදා දාන්න බැහැ. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට මේ පැකේජ් එක ඕනේ නම් කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දෙන්න යාළුවනේ. ගිහින් එන්නම්.